ආයුබෝවන්. අද අපි ඔබව රැගෙන යන්නේ හෙළ කුල සිරිතට අනුව කප්රුක ලෙස විරුදාවලිය ලත් අසිරිමත් පුල්ගසේ නොදුටු මානයන් සොයා යන දීර්ඝ චාරිකාවකටයි. මිනිසාගේ උපතේ සිට මරණය දක්වාම අපේ ජීවිත සමග බද්ධ වුණු මේ ගස ගැන ඔබ දන්නවාට වඩා නොදන්නා රහස් බොහෝමයක් තිබෙනවා. අද අපි මේ වීඩියෝ එකෙන් පොල්ගසේ ඉතිහාසය, එහි විද්‍යාත්මක ආශ්චර්ය සහ අවසානයේ මේ සම්පතෙන් නිපදවන කළු රත්තරන් ගැන සම්පූර්ණ විස්තරයක් ඉදිරිපත් කරනවා. පොල්ගසේ සම්භවය ගැන විද්‍යාඥයන් අතර විවිධ මත තිබුණත් ශ්‍රී ලංකාව කියන්නේ ලෝකයේ හොඳම පොල් නිෂ්පාදනය කරන රටක්. මහා පරාක්‍රමබාහු රජතුමා පරාක්‍රම සමුද්‍රය අසල අක්කර දහස් ගණනක පොල් වගා කළ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. පොල් ගෙඩියකට මාස 4ක් මුහුදු ජලයේ පාවෙලා ගිහින් තවත් වෙරළක පැලවෙන්න පුරුවන්. ඒ නිසායි ලෝකයේ සෑම නිවර්තන කලාපයකම මේ ගස ව්‍යාප්ත වුණේ. අතීතයේ ගැමියන් පොල් වතුර හැඳින්වුවේ දිව්‍යමය පානයක් ලෙසයි. දෙවන ලෝක යුද්ධ සමයේදී සේලයින් හිඟ වූ අවස්ථාවල සොල්දාදුවන්ට ඍජුවම පොල් වතුර ශරීරගත කළ බව ඔබ දන්නවාද? පොල් තෙල්වල අඩංගු ලෝරික් අම්ලය මව් කිරිවලට පවා සමාන ගුණ සපයනවා. එමගින් ශරීරයේ ප්‍රතිශක්තිකරණය ඉහළ නංවන අතර හදවතේ ක්‍රියාකාරීත්වයට සහ මොළයේ සෞඛ්‍යයට එය අත්‍යවශ්‍යයි. ඒ වගේම පොල් මලෙන් ලබා ගන්නා තෙලිජ්ජ දියවැඩියා රෝගීන්ට පවා සීනි වෙනුවට භාවිතා කළ හැකි ස්වභාවික පැණි රසකාරකයක්. පොල් ගසක එකම කොටසක්වත් අපතේ යන්නේ නැහැ. පොල් ලෙල්ල කොහු කර්මාන්තයට සහ වගා මාධ්‍යයක් ලෙස. ඉරටු පිරිසිදු කිරීමේ උපකරණ සහ ඉදල් සෑදීමට. පොල් කඳ වසර 100කට වඩා කල් පවතින ශක්තිමත් ගෘහ භාණ්ඩ සෑදීමට. නමුත් මේ හැම දෙයකටම වඩා අද ලෝකයේ විශාලතම ආර්ථික වටිනාකමක් ලැබී ඇත්තේ අපි මෙතෙක් කුණු කූඩයට දැමූ පොල් කටුවට බව ඔබ දන්නවාද? අන්න ඒ වටිනාකම හඳුනාගත් අපේ සමාගම කෝකෝ බර්න්ස් ඉතාමත් ඉහළ තාක්ෂණයක් භාවිතා කරමින් පරිසර හිතකාමී ලෙස පොල් කටු අඟුරු කැට නිෂ්පාදනය කරනවා. සාමාන්‍ය දර අඟුරු වලට වඩා කෝකෝ බර්න්ස් අඟුරු වල තියෙන විශේෂත්වය මොකක්ද? දුම සහ ගන්ධය රහිතයි. ඔබේ ආහාරයේ රසට කිසිදු බාධාවක් වෙන්නේ නැහැ. දීර්ඝකාලීන දහනය සාමාන්‍ය අඟුරු වලට වඩා තුන් ගුණයක කාලයක් මේව දැවෙනවා. අවම අලු ප්‍රමාණය පිරිසිදු කිරීම ඉතාමත් පහසුයි. පරිසර හිතකාමී කිසිදු ගසක් කපා දැමීමකින් තොරව ස්වභාවික අපද්‍රව්‍යයක් වටිනා සම්පතක් බවට පත් කිරීම අපේ අරමුණයි. ඉතින් මේ වගේ අසිරිමත් සම්පතක් වූ පොල්ගස රැක ගැනීම සහ ඉන් නිසි ඵල නෙළා ගැනීම අප සැමගේ වගකීමක්. පොල්ගස ගැන ඔබ දන්නා තවත් වටිනා කරුණු තිබෙනම් පහළින් කමෙන්ට් එකකින් අපිට කියන්න. ඔබේ නිවසේ බාබකියු සාදයකට හෝ කර්මාන්ත ශාලාවක අවශ්‍යතාවයකට ලෝකයේ උසස්ම තත්ත්වයේ කෝකෝ බර්න්ස් අඟුරු කැට අවශ්‍ය නම් අපේ වෙබ් අඩවියට පිවිසෙන්න. නැතිනම් තිරේ මත දිස්වන දුරකථන අංකයට දැන්ම අමතන්න. අපේ මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔබේ හිතවතුන් අතරේ ෂෙයා කරන්න. මෙවැනි හරවත් වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවතත් හමු වෙමු. ඔබට සුබ දවසක්..